සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Art LK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද වීඩියෝ එක ටිකක් විතර විශේෂ වීඩියෝ එකක්. ඒකට reason එක තමයි සාමාන්‍යයෙන් අපි මොකක් හරි graphic design එකක් ගත්තොත් banner එකක් වෙන්න පුළුවන්, book cover එකක් වෙන්න පුළුවන්, නැත්නම් social media cover එකක් වෙන්න පුළුවන්, නැත්නම් flyer එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ ඕනම දෙයකදී ඒ design එකේ හදවත බඳු part එකක් නියෝජනය කරනවා font කියන දේ. ඉතින් fonts මත සමහර වෙලාවට අපේ design එකේ සම්පූර්ණයෙන්ම outlook එක වෙනස් වෙනවා. ඉතින් Creative Art LK channel එකේ ගොඩක් ඉන්නේ ඩිසයිනින් කරන අය, YouTube කරන අය සහ ඩිසයිනින් ඉගෙන ගන්න අය. ඊට අමතරව ප්‍රෝග්‍රෑමින් කරන අය, වෙබ්සයිට්ස් හදන අය සහ යම් ඇප්ස් හදන අයත් ඉන්නවා. ඉතින් මම හිතනවා මේ ඔක්කොටම අද මම මේ කතා කරන දේ වැදගත්. ඒකට හේතුව තමයි ගොඩක් දෙනෙක් fonts use කරනවා Google Fonts කියන platform එකෙන්. අපිට ඊට අමතරව ගොඩක් platforms බලා ගන්න පුළුවන්. fonts මිලදී ගන්න තියෙනවා, fonts free ගන්න තියෙනවා. ඉතින් ඇත්තටම මේ Google Fonts වල තියෙන fonts අපිට copyright issue එකකින් තොරව use කරන්න පුළුවන්ද? ඔයාලට අලුත් topic එකක් වෙන්නේ නැති සමහර විට fonts වලට copyright වදිනවා. මෙච්චර කල් අහලා තිබ්බේ audio track වලට, video වලට සහ images වලට copyright වදිනවා කියලානේ. fonts වලටත් copyright වදිනවද? කතා කරමු මේ ගැන. දිගටම එකතු වෙලා ඉන්න. subscribe කරේ නැත්නම් මේ දැන්ම අපිව subscribe කරන්න. You are watching Creative Art LK. අපි මුලින්ම කතා කරමු මේ fonts වලට copyright වදින්නේ කොහොමද කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපිට fonts ගන්න platforms ගොඩක් තියෙනවා. සමහර platforms මම කලින් කිව්වත් වගේම free ගන්න පුළුවන්. ඒකට හොඳම උදාහරණය තමයි Google Fonts කියන platform එක. ඊට අමතරව අපිට pay කරලත් මේ fonts ගැනීමේ හැකියාව තියෙනවා. Google Fonts වගේ platform එකක් ගත්තොත් අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව කිසිම බාධාවකින් තොරව මේ fonts free use කිරීමේ හැකියාව තියෙනවා. හැබැයි සමහර sites වල fonts තියෙනවා. ඒවා free ගන්න තියෙන්නේ. හැබැයි ඒ fonts ගෙවලා ගත යුතු දේවල්. ඒ කියන්නේ සමහරු මේ fonts ගෙවලා අරගෙන තවත් වෙබ්සයිට් එකකට අප්ලෝඩ් කරනවා මේක හැමෝටම ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් අන්න ඒ වගේ font එකක් ඩවුන්ලෝඩ් කරගත්තොත් සමහර වෙලාවට ඔයාට copyright issues එන්න පුළුවන්. කොහොමද මේ copyright issues එන්නේ? ඉතින් සාමාන්‍යයෙන් අපි හිතමු අපි design එකක් කරනවා කියලා. ඉතින් අපි මේ කරන design එක printing ආශ්‍රිත දේවල් නම් කරන්නේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ගොඩක් වෙලාවට මේ fonts හදන්නේ පිට රට අයනේ. හැබැයි ලංකාවේ කෙනෙක් හදපු font එකක් ඔයා මේ විදිහට purchase කරලා license එකක් නැතුව use කරොත් ඒ අදාළ කෙනාට ඔයාගේ print document එක නැත්තම් banner එකක් වෙන්න පුළුවන්, පොතක් වෙන්න පුළුවන්, නැත්තම් මොකක් හරි artwork එකක් වෙන්න පුළුවන්. මේ දෙයට අනිවාර්යයෙන්ම ප්‍රශ්නයක් එල්ල කරන්න හැකියාව තියෙනවා. ඒ කෙනා ලංකාවේ නම් ඉන්නේ. මොකද පිටරට කෙනෙක් අපේ මේ design එක නැත්තම් print කරපු artwork එක දකින්නේ නැහනේ. ඉතින් ඒක නිසා ලොකු issue එකක් වෙන්නේ නැහැ. හැබැයි ඔයා printing නැතුව අපි හිතමු digital platforms වල මේ font එක use කරනවා කියලා example එකක් විදිහට ඔයා මේ font එක use කරලා ඔයා website එකක් හදනවා. ඒ කියන්නේ ඔයාගේ වෙබ්සයිට් එකේ ටෙක්ස්ට් හැම දෙයක්ම තියෙන්නේ මේ ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත ෆොන්ට් එකෙන්. ඒ වගේම තමයි ඔයා ඇප් එකක් ඩෙවලොප් කරනවා. ඇප් එක ඩෙවලොප් කරලා මේක Play Store වලට හරි කොහේ හරි තැනක මේක ලොන්ච් කරනවනේ. ඔයා ඒ හදපු ඇප් එකේ තියෙන්නේ අර විදිහට ඩවුන්ලෝඩ් කරලා ගත්ත ෆොන්ට් එකක්. ඒ වගේම තමයි අපි හිතමු ඔයා banner එකක්, social media cover එකක්, artwork එකක් මොකක් හරි digital platform එකකට යොදා ගන්නවා හදනවා කියලා. example එකක් විදිහට ඔයාගේ Facebook වල, YouTube වල වෙන්න පුළුවන්. නැත්නම් ඔයා Fiverr accounts වලට අප්ලෝඩ් කරනවා වෙන්න පුළුවන්. ඉතින් අන්න ඔය වගේ අවස්ථාවලදී අනිවාර්යෙන්ම copyright එනවා. දැන් මම හිතනවා ඔයාට මෙන්න මේ කතන්දරේ ටිකක් පැහැදිලි කියලා. ඉතින් ගොඩ දෙනෙක් මේ fonts ගැන එච්චරම සැලකිලිමත් වෙන්නේ නැහැ. ඉතින් අනිවාර්යෙන්ම විශේෂ සැලකිල්ලක් දක්වන්න ඔයා වෙබ්සයිට් එකක්, app එකක් සහ මොකක්ම හරි මේ වගේ දෙයක් කරනවා නම් digital platform එක තුල. ඒ වගේම තමයි යම්කිසි විදියකින් ඔයා font එකක් purchase කරලා use කරනවා නම් අනිවාර්යෙන්ම මේ font එකත් එක්ක ඔයාලට license එකක් හම්බ වෙනවා. ඒ license එක ඉදිරිපත් කරලා ඔයාලට යම්කිසි විදිහකින් copyright issue එකක් ආවොත් ඒක සමතයකට පත් කරගන්න පුළුවන්. හරි, දැන් අපි යමු අද වීඩියෝ එකේ topic එකට. ඉතින් Google Fonts copyright freeද? ඉතින් මේක ගොඩක් දෙනෙට තියෙන ප්‍රශ්නයක්. ඒ වගේම තමයි Google Fonts ඔයා මෙතෙක් කාලයකට use කරලා නැත්නම් Google Fonts කියන්නේ අපිට විශාල fonts category එකක් ලබා දෙන platform එකක්. ඉතින් Google Fonts ඔයාලට access කරන්න තියෙන්නේ search කරන්න Google Fonts කියලා. එතකොට ඔයාලට search result එකේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට Google Font කියන website එක. Google Fonts website එකට ආවට පස්සේ ඔයාලට මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන ගොඩක් font බලා ගන්න පුළුවන්. ගොඩක් font variant බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් අපේ design එකකට අත්‍යවශ්‍ය දෙයක්නේ font කියන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අපේ design එකක් ලස්සන කරගන්න අවශ්‍ය කරන fonts අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති ලස්සන වැල් අකුරු පවා මේකේ තියෙනවා. ඉතින් කොහොමද මේ fonts වල copyright free ද නැද්ද කියලා හරියටම confirm කරගන්නේ. ඉතින් මම මුලින්ම කියන්නම් සාමාන්‍යයෙන් අපි font එකක් ගත්තොත් අපිට font license types දෙකක් තියෙනවා. පළවෙනි license type එක තමයි commercial license. ඒ කියන්නේ commercial license තියෙන fonts අපිට කිසිම විදිහකින් license එකක් නැතුව use කරන්න බෑ.
අනිවාර්යෙන් copyright issue එකක් આવොත් අපිට සිද්ධ වෙනවා අපේ license එක ඉදිරිපත් කරන්න. ඒ වගේම තමයි commercial phones ගොඩක් දුරට අපිට free download කරගන්න හම්බ වෙන්නේ නැහැ. අනිවාර්යෙන්ම මේ font එකට මිලක් දීලා තමයි අපිට ගන්න සිද්ධ වෙන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා open font license එක. මේක හරියටම සමානයි open source applications තියෙන්නේ. ඒ කියන්නේ ඕන කෙනෙක්ට සම්පූර්ණයෙන්ම free use කරන්න පුළුවන්. අන්න ඒ license එකට සමානයි මේ open font license එක. මේ license එක යටතේ ඔයා font එකක් ගත්තොත් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට ඒ font එක use කරන්න පුළුවන්. හැබැයි පුංචි limitation එකක් තියෙනවා. ඔයා මේ විදිහට open font license එක යටතේ ගන්න font එකක් ඔයාට ඒ font එකේ නම rename කරන්න බෑ. ඒ වගේම ඒකේ නම rename කරලා ඔයාට වෙනත් sites වල මේක විකිනීම වගේ දේවල් කරන්න බෑ. ඒක අනිවාර්යෙන්ම නීති විරෝධී වැඩක්. හරි Google Fonts වල තියෙන fonts මොන license එකේද තියෙන්නේ කියලා කොහොමද බලාගන්නේ? ඒකට ඔයාට සරලවම කරන්න තියෙන්නේ ඔයාට කැමති font එකක් select කරන්න. මම මෙන්න මේ font එක select කරනවා. මේ font එක select කරාට පස්සේ ඔයාට මෙන්න මේ උඩ tabs ටිකක් බලා ගන්න පුළුවන්. මෙතන ඔයාට පේනවා ඇති license කියලා tab එකක් තියෙනවා. මේක select කරන්න. මේක select කරාට පස්සේ ඔයාට පේනවා ඇති මෙතන තියෙන license එක තමයි open font license. ඉතින් open font license ගැන ඔයාට in detail දැනගන්න ඕන නම් ඔයාට පුළුවන් මෙතන මේ open font license එක select කරන්න. එතකොට මේ open font license ගැන තියෙන web page එකකට ඔයාලව redirect වෙනවා. ඉතින් මේ විදිහට පුළුවන් ඔයා කැමති fonts මොන license එකේද තියෙන්නේ කියලා check කරගන්න. මම කලින් කිව්වත් වගේම මේ open font license එක තියෙනවා නම් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ designs වැඩවලට මේක use කරන්න පුළුවන්. ඉතින් Google Fonts වල මට ගොඩක් fonts වල license බලා ගන්න පුළුවන් උනේ open font license එක. හැබැයි මට එක font එකක් හම්බුණා මෙන්න මේ විදිහට. මම මේකේ license select කරනවා. ඊට පස්සේ ඔයාට මෙන්න මෙතන open font license නෙමෙයි තියෙන්නේ. මේ මොකක්ද? ඔයාට මෙතන පේනවා ඇති Apache license version 2.0 කියලා තියෙනවා. මේ විදිහේ license එකක් තියෙන font එකක් ඔයා use කරනවා නම් අනිවාර්යයෙන්ම මේ font එකේ අයිතිකරුට අනිවාර්යයෙන්ම credits දෙන්න ඕන. ඉතින් ඔයාට ඒක ගැන in detail බලා ගන්න පුළුවන් මෙන්න මේ link එක select කරලා. එතකොට credits දෙන්න ඕනේ කොහොමද සහ මේ license එකේ ස්වභාවය ඔයාට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම හැමෝටම recommend කරනවා Google Fonts වලින් fonts ගදී අනිවාර්යයෙන්ම open fonts license එකේ යටතේ තියෙන fonts ගන්න. මම මේ දැන් කතා කරපු license type එකේ fonts ගත්තොත් සමහර වෙලාවට ප්‍රශ්න එන්න ඉඩ තියෙනවා. ඉතින් ඒක නිසා හැමතිස්සෙම සැලකිලිමත් වෙන්න open fonts license යටතේ font තෝරගන්න. ඉතින් මෙන්න මේ කාරණා ටික තමයි font සම්බන්ධ license ගැන කතා කරන්න තියෙන්නේ. ඒ වගේම Google Fonts ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන්ම ඔයා වැඩක් කරද්දී විශේෂයෙන්ම app එකක් හදද්දී ඒ වගේම website එකක් හදද්දී මේ fonts ගැන 100 සැරයක් සැලකිලිමත් වෙන්න. මොකද එහෙම නැති වුණොත් අනිවාර්යෙන්ම ඔයාගේ website එකට සමහරට ප්‍රශ්න එන්න පුළුවන්. සමහර වෙලාවට monetization enable කරගන්න බැරි ප්‍රශ්න එන්න පුළුවන්. සමහරට ඔයාගේ app එක reject වෙන්න පුළුවන්. ඉතින් මේක නිසා මේ fonts ගද්දී අනිවාර්යෙන්ම සැලකිලිමත් වෙන්න. මේක සම්පූර්ණයෙන්ම free font එකක්ද නැත්නම් මේක ගෙවලා ගන්න තියෙන එකක්ද? මේකට license එකක් ඕනේද? මේ ගැන ටිකක් සැලකිලිමත් වෙන්න. ඉතින් අනිවාර්යෙන්ම මතක් කරනවා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම තමයි notification bell icon එක press කරොත් අපි කරන videos ඉක්මනින්ම ඔයාලට බැලීමේ chance එක උදා කරගන්න පුළුවන්. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස්. ඔයාලා හැමදෙනෙක්ටම සුබම සුබ දවසක්.